අපි අසරණ වෙලා ඉන්නකොට අපිත් එක්ක හිටිය කාගිල් සමාජ. ගෑස් අර්බුදය උග්‍රවන ලකුණු. ලාෆ්ස් ගෑස් වෙළඳපොළට නිකුත් කිරීම සම්පූර්ණයෙන් අඩාල වී ඇතැයි එම සමාගම අද ප්‍රකාශ කළා. ඒ පවතින ඩොලර් හිඟය හමුවේ නයවර ලිපි නිකුත් කිරීමට නොහැකි වීම හේතුවෙන්. එම සමාගමේ ප්‍රකාශකයෙකු සමහන් කළේ හම්බන්තොට වරායේ නැංගුරම්ලා ඇති නෞකාවෙන් ගෑස් ගොඩබෑමට නොහැකි වී ඇති බවයි. ගෑස් හිඟය හේතුවෙන් බොහෝ අලෙවිසැල් වසා දමා තිබූ අතර කඩුවැති ප්‍රදේශයේ ගෑස් ලබා ගැනීම සඳහා අදත් දිගු පෝලිමක් පැවතුණා. මේ තාක් දුරට කරලා දින පන්ති අන්තිමව පළවෙනිය කරන්න ආද අපි එක. අන්තිමට මුන් අපි අත්විකුල්ලා අපේ දරුබාවුවක් දිලා මුන් ඔක්කොම විනාශ කරන්න යන්නේ. මේ රටේ පුරසේන මේ ඡන්දේ දිලා මුන් අපේ මරන්න නාදන්නේ. බාඩු මිල පාලනය කරන්න මන මොන මගුලටද වගේ ඉන්නේ. ගෑස් ටිකක් තෙල් ටිකක් බෙදා ගන්න බැරි හේතුව අපි දන්නවා. මොකද මු දේශපාලඥයෝ හොරා කාපු සල්ලි රටේ නෑ. මීකේ පුද්ගලයෙකුගේ අවමකුල් උත්සවයකට මලබත පිළියෙල කිරීමට ගෑස් සොයා පැමිණි පුද්ගලයෙකුද මෙම පොලිමේ සිටියා. ගන්න කැම ටික හදාගන්න කියන්නේ මේ මරණ සාදයේ තරං ඇවිල්ලා ඉන්න ඔය මලගෙදරට කැම ටික හදාගන්න කියන්නේ මේ ගෑස් නැහැ. මේ අද කළුතර නාගොඩ ගෑස් හිඟයට ජනතාව දැක් වූ ප්‍රතිචාරය. ඔලියදී බාරතාවය ඉලක්ක ලඟ